හරි කොහමද? ඉතින් ඔයත් කැමතිද මාසෙකට සාමාන්‍යයෙන් ඩොලර් 500ක් විතර ආදායම් ලබන්න? හරි. කරන්න තියෙන්නේ චූර්ම චූටි ස්ටෙප් ටිකක්. ඉතින් මම මේ කියලා දෙන විදියට වාර කරොත් හරි. ඔයාට මන්ත්ලි සාමාන්‍යයෙන් ලක්ෂ හරි ලක්ෂයකමාරක් විතර ආදායමකට පහසුවෙන් යන්න පුළුවන්. ඉතින් පොඩි ස්ටෙප් වගේක් තියෙන්නේ. හැබැයි මේක දවසින් දෙකෙන් කරලා අපිට ගොඩ යන්න බෑ. හරි. ඒක සාමාන්‍යයෙන් ඔයාගේ කීවර්ඩ් රිසර්ච් එකත් එක්කලා හයිට් ඒ වගේම ඔයා යොදන ටැග්ස් ඔයා යොදන හෑෂ්ටැග්ස් මේ සියරම එක්කලා වාට මේ ආදායමට ඉතා පහසුවෙන් යන්න පුළුවන්. හරි. එතකොට මම මේ අහම්බෙන් හමුණු channel එකත් ආයේ මේ ස්ටැට්ස් මාස්ටර් කියන්නේ ස්ටැට්ස් මාස්ටර් ඉතින් මෙයාගේ subscribe ඉන්න 400 හරි. එතකොට upload videos upload කරන්නේ අතතුරුල 43යි. එතකොට මෙයා තනිකර shorts තමයි මේ දාලා තියෙන channel එකේ. හරි. එතකොට මට දකින්න ලැබුණ අපේ channel එකේ ගොඩක් අට ගන්න short වලට run කරන් මේකේ short වලස වැඩි කියවන්නේ. හරි. එතකොට shorts දාන හින්දා කියන්නේ shorts වලට වැඩි කියවන්නේ. Right. නමුත් shorts වලට given ඔයාලට views ලොකු ගණන් මිලියන ගණන් තියෙනවා. හරි. එතකොට බලන්න මෙයා totally මම හිතන්නේ views සංඛ්‍යාව මිලියන 75ක්. හරි. ඉතින් මිලියන 75කදී සාමාන්‍යයෙන් මෙයා ඩොලර්ස් 25000 24 හොයලාදී shorts වලින් විතරක්. මම කියන්නේ මේ අවම ආදායම් මෙයාගේ. ඉතින් මෙයාගේ monthly income එකත් අපි බලමු. ඒ වගේම තමයි AdSense විතරක් නෙමෙයි YouTube එක. මේ වගේ වාට බේස් එකක් ඉන්නවා. ෆෑන් බේස් එකක් වාට ඉන්නවා කියන්නේ ඔයාගේ ලයිට් එක මෙතනින් වාට ගොඩ දා ගන්න පුළුවන්. හරි. ඒ ගැන කිසි චක් කියන්නේ නැහැ. මොකද 428000යි K. ඒ කියන්නේ sorry 428000ක subscribe ප්‍රමාණයක් ඉන්නවා. හරි. ඔයාලට මේක ඇතුලේදී ඔයාගේ referral එකක්. හරි. මොකද ඔයාගේ referral එක මේ dog සම්බන්ධ නිච්චයක් ඉදන් affiliate marketing කරනවා. හරි. ඒතර max sweep නන්න පුළුවන්. Right. මේ වගේ බොහොම නැත්නම් donate page එකක් හරි ඔයාලා හදාගෙන ඒ හරහා lifetime income එකක් ගන්න පුළුවන්. ඉතින් අලුතෙන් මේරතේ මේ Patreon account එක පවා මේකට වඩ connect කරලා ඔයාගේ ආදායම් වැඩි කරන්න පුළුවන්. මම ඒක නත් ඉදිරියට කියලා දෙන්න. ඒතර මේ videos එකක්වත් මෙයාගේ නෙමෙයි. හරි. මේ videos එකක්වත් මෙයාගේ නෙමෙයි. එතකොට බලන්න මිලියන 18 කට එකක් බලනවා. හරි. එතකොට මෙයා video 43 තමයි දාලා තියෙන්නේ. එතකොට පළවෙනි video තමයි මේ තියෙන්නේ. අතන කිව්වොත් ලොකු quality එකකට නෙමෙයි. අතන කිව්වොත් thumbnail එකම දාලා තියෙනවා. මෙයාට කොහොමද මෙච්චර views එන්නේ? හරි. guys මේකයි මම හිතන්නේ මෙයාගේ රහස. මෙයා ගොඩක් හොඳට keyword හරි. ඒතර YouTube එකේ තියෙන හොඳ keyword මිනිස්සු කැමති keyword search කරලා එතෙන් තැනේ ගහපු කෙනෙක්. හරි. ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ. SEO ගැන මෙයා හොඳට දන්නවා කි. මොකද මෙයාගේ channel මේ වගේ තව ප්‍රාජෙක්ට් ඇති. හරි. මෙයා මේක grow කරගත්තු විදිහට මේවත් grow කරගන්නවා නම් බලන්න පොඩි මාස කිහිපයක් ඇතුළත තමයි මේ channel එක මෙයා grow කරලා තියෙන්නේ. උතන 4,000ක් subscribe වුණා කියන්නේ පොඩි කොල්ලෙක්. ඉතින් මම හිතන්නේ පාකිස්තානයේ හරි ඉන්දියාවේ තමයි. එතකොට අපි බලමු මෙයාගේ estimate income එක social blade හරහා. ඉතින් ඉස්සලාම කියන්න ඕනේ social blade එකේ සමහරක් වෙලාවලට අපිට real income එක නෙමෙයි පෙන්වන්නේ. සමහරක් වෙලාවට මේක පෙන්වන income එකට වඩා වැඩි වෙන්න ඕනේ. හරි. මොකද මගේ channel ටිකක් තියෙන හින්දා මම ඒක දන්නවා. මොකද මගේ channel වල ඒ කියන්නේ සමහර YouTube එකේ පෙන්වන income එකට වඩා අඩුවෙන් තමයි social blade එකේ අතතුරු පෙන්වන්නේ. හරි. ඉතින් සමහරක් වෙලාවලට ඉන්කම් මෙයාගේ මේකට වඩා වැඩි වෙන්න පුළුවන්. ඒතර මෙයාගේ අවම ආදායම් බලන්න 480 කින් ඉඳලා $7,800 දක්වා තමයි තියෙන්නේ. එතකොට ඉයර්ලි ඉන්කම් එක දිනවල $5,000 ඉඳලා $92,000 දක්වා. එතකොට බලන්න මෙයාගේ අවම ආදායම් අපි කන්වර්ට් කරමු. අවම ආදායම් මේක මෙයාට කොහොමද එන ආදායම? එතකොට අපි බලමු ඩොලර් 302කට තියෙන්නේ. ඇත්තම කිව්වොත් මේක ඇත්තට හොඳ සත්‍යයක්. හරි. හොඳ සත්‍යයක් නේ. මේ කියන්නේ ගයිස් මම හිතන්නේ මේගොල්ලන් පුළුවන් උපරිම දාලා තමයි මේක මේ අල්ලන් ඉන්නේ. අතරියට පස්සේ ආපහු තෙල් මිලත් අඩු වෙලා ඔක්කොම වැඩි වෙලා නැති මංග ස්ථාන වෙන්නත් පුළුවන්. හරි. එතකොට 302කට දෙකෙන් අපි බලමු 400 එකක් අහලා. එතකොට 125000ක් වගේ කයි 50ක් වගේ. හරි.
එක්ලක්ෂ පනස්දහක් වගේ මෙයාට මේ හරහා සොරි යන්න පුළුවන්. හරි උපයලා තියෙන දැන්ටමත් උපයනවා. හරි එතකොට මතක තියාගන්න ඕන ප්‍රධාන කාරණා තමයි. හරි මතක තියාගන්න ප්‍රධාන කාරණා තමයි මේ වීඩියෝ එකක්වත් මෙයාගේ නෙමෙයි. එතකොට කොහොමද මෙයා කොපිරයිට් එකක් වදින්නේ නැතුව මේ channel එක තියාගෙන ඉන්නේ? ඒ වගේම ඔයාලට පේනවා මෙයා ඉන්කම් එකකුත් උපයනවා. හරි මේක හේතුව තමයි ගයිස් ඔයාලට පේනවා මේ වීඩියෝස් ගත්තොත්. මේ වීඩියෝස් මෙයා ෆ්ලිප් කරලා තියෙන්නේ. හරි සම්පූර්ණ වීඩියෝ එක නෙමෙයි අරන් තියෙන්නේ ෆ්ලිප් කරලා. රයිට් ඒ වගේම sound set කරලා හොඳට edit කරලා. රයිට් ඔයාලට පේනවා මේ මේ ඔය දෙපැත්තේ රයිට් මේ වගේ තව ඒවා දාලා මෙයාගේ own content එකක් විදිහට තමයි මෙයා මේක දාලා තියෙන්නේ. අතන කවුද editing සම්බන්ධයෙන් ගත්තොත් සුපර් එඩිටර් කෙනෙක් වෙන්න ඕන මෙයා. මේ වගේ channel මන් රහසක් පෙන්නලා තියෙනවා. එතකොට ඔයාට පහසුවෙන් මේ වීඩියෝස් හොයාගන්න පුළුවන් TikTok එක හරහා. ඒක ඩොග්ස් කියලා ගහපුවාම ඕන තරම් වීඩියෝස් දහස් ගණන් ලක්ෂ ගණක් එනවා TikTok එකේ. හරි. එතකොට කැමති එකක් බල්ල වට තෝරගෙන සාමාන්‍යයෙන් වීඩියෝ දෙකක් විතර කම්බයින් කරලා හරි මං කියන එක වීඩියෝ ගන්න මේ දෙකක් විතර කම්බයින් කරලා ඒවා සාමාන්‍යයෙන් සවුන්ඩ් සයින් කරලා හරි කොපිරයිට් මාක් තියනවා නම් ඒක ඔක්කොම අයින් කරලා ඔයාලට ඔක්කොම දේවල් කරගන්න පුළුවන් කැමරා එකතු හරි දැන් මේ වීඩියෝස් ඩවුන්ලෝඩ් කරන්න ඔයාලට අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මේ සයිට් එක ssTikTok.io සයිට් එක භාවිත කරන්න හරිම ලේසි TikTok එකේ ලින්ක් එක URL එක ඔයාලට ගනලා copy paste කරන්න විතරයි තියෙන්නේ. හරි. එතකොට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් කැමති ආකාරයට. හරි ඒකත් හරි. එතකොට සාමාන්‍යයෙන් එඩිටින් කරන දැන් සාමාන්‍ය ලොකු එඩිටර් කෙනෙක් නෙමෙයි නම් ඉතින් පහසුවෙන් මේ වීඩියෝස් අප්ලෝඩ් කරලා Canva එකට through upload කරලා මේ විදිහට එඩිට් කරලා ඉතින්. අතර කොහොම මම මේ my top 5 channel එක කරන short channel එක අතන views සහ subscribe මේ ළඟදි පටන් ගත්තා ඇත්තම ගොඩක් එනවා දැන්. ඉතින් පොඩි channel එක ලොකු කියන්නේ ලොකු දෙයක් කරන්න තමයි අතන මම මේක හැදුවේ. හරි. ඉතින් විනාඩි 20ක් වගේ යන එකක් හදාගන්න. හරි. මේ Canva එක through තමයි ඔක්කොම හදාගන්නේ. මේ ඔක්කොම Canva එකකින් ගත්ත pictures. හරි. ඉතින් ඔයාලට ඒ වගේ මේකට අප්ලෝඩ් කරලා ලස්සනට මේ shorts හරි short එකක් හදාගන්න පුළුවන්. හරිම ලස්සනට. හරි ක්ලිප් කරලා Canva එකේ editing ඕනතරම් edit කරන කියන Canva editing කරාම ඕනතරම් YouTube එකේ යනවා. ඉතින් මේ edit කරලා ඔයාලට ලස්සන video එකක් හදාගන්න පුළුවන්. හරි. දැන් videos තියෙන තැනත් ඔයා කියලා දුන්නා. ඒක download කරන හැටිත් කියලා දුන්නා, edit කරන හැටිත් කියලා දුන්නා. ඒතකොට ඔයාලට තියෙන්නේ YouTube channel එක start කරලා දැන්ම පටන් ගන්න. හරි. ඉතින් පරක්කු වෙන්න එපා. මොකද මේ වීඩියෝ එක බලන එක්කෙනෙක් හරි කමන්න නැහැ කරලා සාර්ථක වෙනවා නම් ඇත්තටම මම ලබන ලොකුම සතුට ඒක වෙනවා. හරි ඉතින් වීඩියෝ එක සාධාරණයක් කරන්න හරි ඉක්මනට පටන් ගන්න. ලයික් එක කමෙන්ට් එක අනිවාර්යෙන් දාන්න. මොකද ඒක තමයි මට මොටිවේෂන් එකක් කියන්නේ තවත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න. මොකද මට අවශ්‍යයි මේ වීඩියෝ වලට ඕගොල්ලන් ගෙන්නලා මේ දේවල් පෙන්වලා දීලා. හරි එක්කෙනෙක්ගේ හරි ජීවිත සාර්ථක වෙනවා. එක්කෙනෙක්ගේ නෙමෙයි බලන ඔක්කොගේ ජීවිත සාර්ථක වෙනවා. නමුත් ඕගොල්ලන් කරන්න ඕනේ. හරි මේක බලලා පැත්තකටලා හිට කරනවා නිත්ත කරනවා එහෙම කියලා හිත හිත ඉදොත් ගයිස් හරි කනගාටුවෙන් හරි කියන්න ඕනේ තමන්ගේ ලයිෆ් එකේ එකම තැන තමයි. හරි මම කියන්නේ මේ ඔන්ලයින් ෆීල්ඩ් එකේ නෙමෙයි වාට හිතෙනවා නම් වා පාර මොකක් හරි කමන්නේ බන් කඩයක් හරි දාන්න. හරි ඒක කරන්න. Let's do this right. මොකද ඔවා පස්සර දා හිටියොත් වාගේ ඉන්කම් එකම තමයි කියන්නේ හම්බ කරන කාරණේ තමයි නැති වෙන්නේ. මොකද මම නම් දකින්නේ ඇත්තටම ඔෆ්ලයින් බිස්නස් ගොඩක් තියෙන හැම හොඳ ජූස් බය එකක් පොඩි එකට right ඒතරම් පොඩි බන් කඩයක්. මොකද මිනිස්සු මාර කියන්නේ උනන්දුයි මේවට. හරි කස්ටමර්ස් තග්ගල එදෙනවා. වාට ලස්ස. කියන්නේ බන් හදන්න පුළුවන් රහට. හරි මං කියන්නේ වා චෙප් කෙනෙක් වෙන්න අවශ්‍ය නැහැ. හරි. දෙනවා. වාට පොඩි ස්ටාර්ට් කරන්න පුළුවන්. හරි මං කියන්නේ ඔන්ලයින් ෆීල්ඩ් එකකින් අපි එල්ලා ඉන්න නෙමෙයි. හරි ඔතන ඔෆ්ලයින් එකක් තියෙනවා නම් ඔය එක ට්‍රයි කරන්න. රයිට් සාමාන්‍යයෙන් රෑඩ් මිනිස් සාමාන්‍යයෙන් 6ට 7ට මගේ යාළුකුත් ඉන්නවා. 5ට 6ට වගේ පටන් ගත්තොත් ඔයාලට බන් 400ක් විතර 400 500ක් අනිවාර්යයෙන් විකුණ ගන්න පුළුවන්. හරි මොකද හරි ටවුන් එකකට ගියොත්. හරි මං කියන්නේ මං දන්න හින්දා. හරි ඒතකොට සාමාන්‍යයෙන් එක බන් එකකින් වා හිතන්නකෝ ඔයාලට රුපියල් 50ක ලාභයක් තියෙනවා කියලා. හරි
බාණ්ඩ ඔයා දවසට රුපියල් 20000 විතර ආසන ගාණක් රුපියල් ඉවරයි. හරි. ඔයගේ දේවල් තියෙනවා. හරි මිනිස්සු කරන්න. හරි ඔයාට අදහස් අයිඩියා එක මම කියන්නේ බංකඩේ කරන්න මේ තව ඕන තරම් තියෙනවා. විදිය. පොඩ්ඩක් කියන්නේ think wisely. හරි. ඒක තමයි මිනිස්සෙක් වුණාම අනිවාර්යෙන් කරන්න ඕනේ. හරි ඒක තමයි opportunity පෑදෙන්නේ. මොකද ඩොලර් මිලියන ගණන් 3 ගණන් දවසට ට්‍රාන්ස්ෆර් වෙනවා. හරි. එතකොට ඒ තියෙන මුදල් අපි ඇදලා ගන්න මොකක් හරි සෝස් එකක් හදා ගන්න ඕනේ. හරි මාර්කයක් හදා ගන්න ඕනේ. හරි. ඉතින් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ගමන් මම මේ වීඩියෝ එක කන්නම්. එහෙනම් කටින් ජය වේවා. පටන් ගන්නවා. එහෙනම් අපි next video එකෙන් හමු වෙනවා.